කලින් පෙන්නවා වගේ ෆොටෝ එකක් ලේසියෙන් එඩිට් කරමුද? එහෙනම් වැඩි කතා නැතුව අපි යම් වීඩියෝ එකට. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියන්නම්. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා Lightroom app එක ඩවුන්ලෝඩ් කරගන්න. නැත්නම් Play Store එකට හරි ගිහිල්ලා Lightroom app එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ app එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ එඩිට් කරන්න ඕන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගත්තට පස්සේ මම මේ හදන සෙටින්ස් ටික ඒ විදිහටම හදාගන්න.